අපි අද කතා කරන්න යන්නේ ඒ වගේම views වැඩි කරගන්න පුළුවන් එක් ක්‍රමයක් ගැන. ඒක තමයි YouTube cards කියන්නේ. ඉතින් අපි වීඩියෝ එකට යන්න කලින් මම ඔයාලට මතක් කරනවා ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මගේ channel එක subscribe කරන්න කියලා. මොකද වීඩියෝ එකක් තව අලුතින් දාපු ගමන් එතකොට ඔයාලට දැනගන්න පුළුවන් bell icon එක click කරලා තිබ්බොත්. හරි අපි මුලින්ම බලමු මේ YouTube cards වලින් අපිට තියෙන ප්‍රයෝජනෙ මොනවද කියලා. ඉතින් මේ YouTube cards වලින් අපට තියෙන ප්‍රධාන වාසිය තමයි අපේ views අපට වැඩි කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ videos වලට එහෙම නැත්නම් වෙනත් දෙයකට වෙන්න පුළුවන් අපට මේ views වැඩි කරගන්න පුළුවන් දෙයක් තමයි මේ YouTube card කියන්නේ. ඉතින් මේකේ ප්‍රධානම කාරණාව වෙන්නේ ඒක තමයි. ඉතින් අපට ගොඩක් වටින්නේ මෙන්න මේ හේතුව හින්දා තමයි YouTube cards කියන එක. එතකොට ඊළඟ කාරණාව විදියට බැලුවොත් එහෙම මේ අපිට මේ හම්බෙන views අපිට හම්බෙන්නේ direct. ඒ කියන්නේ කෙලින්ම අපේ වීඩියෝ එකට මේ හම්බෙන views හම්බෙන්නේ. ඉතින් මේ card එකක් use කරලා ගන්න views එක තියෙන වටිනාකම ඒක තමයි. ඒ කියන්නේ අපිට කෙලින්ම හම්බෙන views එකක් තමයි මේ YouTube card එකකින් අපට ලැබෙන්නේ. එතකොට මේ YouTube card කියන එකෙන් තවත් අපට දෙයක් කරගන්න පුළුවන්. ඒ තමයි අපි අර channel එකක් link කරලා අපේ තව channel එකක් promote කරගත්තා වගේ මේ YouTube card එකක් දාලා ඉවරලා අපට පුළුවන් අපේ මේ channel එක promote කරගන්න. ඉතින් මේක අපට views ගන්න විතරක් නෙමෙයි මේක අපට ප්‍රයෝජනවත් වෙනවා. එතකොට මෙන්න මේ විදියට අපේ තවත් channel එකක් promote කරගන්න එහෙම නැත්නම් වෙනත් කෙනෙක්ගේ channel එකක් promote කරගන්නත් මේ YouTube cards කියන එක අපට ප්‍රයෝජනවත් වෙනවා. එතකොට ඊළඟ කාරණා විදියට බැලුවොත් එහෙම අපට පුළුවන් අපේ YouTube වීඩියෝ එකක් promote කරන්න. එහෙම නැත්නම් අපේ YouTube playlist එකක් promote කරගන්නත් මේ cards වලින් පුළුවන්. එතකොට මෙතනදී අපේ වීඩියෝ එකක් promote කරොත් අපට views හම් වෙනවා. ඒ වගේම තමයි අපි playlist එකක් වගේ අපට අපි cards එකට add කරලා අපි promote කරන්න හදනවා නම් එතකොට අපට views හම් වෙනවා. එතකොට playlist එකට අපි promote කරගන්නවා කියන්නේ එතකොට අපට සාමාන්‍ය monetize හම්බෙච්ච නැති channel එකක් නම් එයාලට watch time හදා ගන්න මේකෙන් ලොකු වාසියක් හම් වෙනවා. ඉතින් තවත් දෙයක් තමයි ඔයාලට මේක YouTube වලට විතරක් නෙමෙයි මේ cards කියන එකේ ප්‍රයෝජන තියෙන්නේ. ඉතින් මේකේ තවත් තියෙන ප්‍රයෝජනයක් තමයි මේ ඔයාලගේ personal website එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් blog එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි ඔයාලගේ product එක link එකක් වෙන්න පුළුවන්. අන්න ඒ වගේ දේවල් මේ YouTube card වලින් cards වලින් promote කරගන්න පුළුවන්. හැබැයි මේකෙදි මේ මෙතනදී මෙයාලා කියනවා මේ personal website වලින් blog එකක් වෙන්න පුළුවන්. එතකොට මේවා YouTube AdWord policies වලට එතකොට Google AdSense policies වලට ඒ වගේම තමයි YouTube policies වලට මෙන්න මේ අපි add කරන link එක යටත් වෙනවා. ඒ නිසා අපි මේ වගේ දේවල් promote කරන්න try කරනවා නම් මේ YouTube cards වලින් අපි මේක පොඩ්ඩක් හොඳට හිතලා බලලා තමයි කරන්න ඕනේ. ඉතින් ඔන්න ඔය කාරණා ටික තමයි මම සරලව කිව්වොත් එහෙම YouTube cards වලින් අපට තියෙන ප්‍රයෝජන. ඉතින් අපි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් ආයෙත් වීඩියෝ එකට යන්න කලින් මම ඔයාලට කියන මතක් කරනවා channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් දැන් YouTube cards එක add කරන්න නම් අපි යන්න ඕනේ අපේ YouTube studio එකට. එදකට ඔයාලට පුළුවන් මෙතන YouTube studio එකට යන්න. මම කෙලින්ම යනවා මෙතන manage video කියන එකට ගිහිල්ලා මම කෙලින්ම මේ මගේ video list එක ගන්නවා. ඉතින් මෙතනදී අපි upload කරන time එකෙදිත් අපිට video එකකට cards add කරන්න පුළුවන්. ඊට වඩා අපිට ලේසි අපි video එක upload කරලා ඉවර වෙලා අපේ video එකට cards add කරගන්න. ඉතින් මම කරන්නේ මුලින්ම
මෙතන මේ details කියන එහෙම නැත්නම් edit කරන්න වීඩියෝ එකක් edit කරන්න තියෙන option එක මම click කරනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ window එකක් තමයි open වෙන්නේ. ඉතින් මේකේ පල්ලෙහාට යනකොට තියෙනවා මෙන්න මේ විදිහට cards කියලා option එකක්. ඉතින් මම කරන්නේ මේ cards කියන option එක click කරන එක. ඉතින් මේක click කරාම දැන් මේ වීඩියෝ එකට මම cards add කරලා තියෙන හින්දා මේකේ cards පෙන්වනවා ඔයාලට පෙන්වනවා ඇති. මෙතන පේනවා ඔයාලට මේ suggested කියලා ඉවරලා මෙතන මම මේ add කරලා තියෙනවා මගේ වෙන වීඩියෝ එක. ඒක පෙන්වනවා how to grow YouTube subscribers කියලා ඉවරලා මේ වගේ මේ මම add කරපු card එකක් තියෙන. ඒ වගේ මම මෙතන cards add කරලා තියෙනවා 4ක්. මේ add කරලා තියෙන වීඩියෝ එක. ඒකට මේ add කරලා තියෙන්නේ තවත් වීඩියෝ එකක්. මේ add කරලා තියෙන්නේ playlist එක. ඉතින් මේ වගේ ඔයාලට මේ YouTube cards add කරගන්න පුළුවන්. එතකොට YouTube එකෙන් අපට අවස්ථාව දීලා තිනවා අපේ එක වීඩියෝ එකට cards 5ක් add කරන්න. ඉතින් එතකොට මේ cards කොයි අවස්ථාවලටද add කරන්න ඕන කියලා ඔයාලට තීරණය කරන්න පුළුවන්. ඒකල ඔයාලට උපරිම මේකේ cards 5ක් add කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම පෙන්නන්නම් දැන් කොහොමද අපි card එකක් add කරගන්නේ කියලා. ඔයාලට ගන්න දෙන්නේ මෙතන තියෙනවා මේ එකතු කිරීමේ ලකුණ එකලා එහෙම නැත්නම් plus mark එක එකලා cards කියලා තියෙනවා option එකක්. එතෙන්ට ගිහුවම තියෙනවා අර මම කලින් කිව්වා වගේ ඔයාලට වීඩියෝ එකක් add කරන්න පුළුවන්. එතකොට ඒ add කරන වීඩියෝ එක මෙන්න මේ විදිහට ඔයාගේ වීඩියෝ එක play වෙනකොට ඔයාලා දෙන time එකට මෙන්න මේ විදිහට display වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් playlist එකක් add කරන්න. ඊට පස්සේ ඔයාගේ වෙන channel එකක් තියෙනවා නම් channel එක add කරන්න පුළුවන්. ඊට පස්සේ මම අර කලින් කිව්වා වගේ ඔයාගේ website එක වෙන්න පුළුවන්, blog එක වෙන්න පුළුවන්, link එක add කරන්න පුළුවන්. අපි බලමු මෙතනින් try කරලා වීඩියෝ එකක් කොහොමද add කරන්න කියලා. ඉතින් මම මේ videos කියන click කරවුවා. එතකොට ඔයාට මෙතන පෙන්නනවා ඔයාගේ channel එකේ තියෙන වීඩියෝ set එක. ඉතින් ඔයාට මෙතනින් පල්ලෙයට ගිහිල්ලා බලලි ඉවරලා ඔයාට මෙතනින් වීඩියෝ එකක් search කරන්න පුළුවන්. ඉතින් මම මෙතන මගේ වීඩියෝ එකක් search කරලා නිකන් පෙන්නන්නම් ඔයාලට. මෙතන එතකොට මම what කියලා ගහපුවාම මේකට සම්බන්ධ keyword එකට අදාළව තියෙන videos වෙනවා. එතකොට මෙතන මට පෙන්නනවා what is the YouTube future channels කියලා ඉවරලා මම අර add කරලා තියෙන මගේ වීඩියෝ එකක් පෙන්නනවා. ඉතින් මේක මට මෙහෙම select කරලා ඉවරලා add කරගන්න පුළුවන්. මේක මම දැන් වීඩියෝ එක add කරලා තියෙන හින්දා මෙතන මට add කරන්න දෙන්නේ නැහැ. ඉතින් මම මේක delete කරනවා. ඉතින් මෙතන ඒ වගේ ඔයාලට වීඩියෝ එකක් මෙතන තියෙන වීඩියෝ එකක් select කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට වෙනත් channel එකක වීඩියෝ එකක් ඔයාලට මෙතනින් search කරලා ඉවරලා අරගෙන ඉවර වෙලා ඔයාලට ගන්නත් පුළුවන්. ඉතින් මෙහෙම search කරපුවාම ඒ අදාළ keyword වලට අදාළ videos පෙන්නනවා. ඉතින් මෙතනින් මම පෙන්නුවේ මේ වීඩියෝ එකක් කොහොමද add කරන්න කියලා card එකට. ඊට පස්සේ අපි බලමු playlist එකක් add කරන්නේ කොහොමද කියලා. ඉතින් playlist එකක් add කරනකොට ඔයාට ඔයාගේ channel එකේ තියෙන playlist එක පෙන්වනවා. ඉතින් ඔයාට පුළුවන් මේ වගේ playlist එකක් select කරලා add කරගන්න. ඉතින් මම මේ වෙලාවේ මගේ YouTube cards add කරලා දින මම ඒක add කරන්න යන්නේ. එතකොට ඊළඟට ඔයාට channels කියන එකට ගියොත් එහෙම ඔයාට channel එක මෙතන search කරන්න පුළුවන්. එහෙම නැත්නම් channel link එක තියෙනවා නම් ඒක paste කරලා search කරන්න පුළුවන්. channel ID එක තියෙනවා නම් ඒක දාලා වෙලා search කරන්න පුළුවන්. ඉතින් මම මෙතන අරුණලු කියලා වෙලා search කරනවා මගේ අනිත් channel එකේ name එක. එතකොට මේ අරුණලු කියන එක සම්බන්ධ තියෙන channel ඔක්කොම වෙනවා. ඉතින් මේ පළවෙනියට තියෙන්නේ මගේ channel එකකින් මෙතන select කරලා ඉවර වෙලා මට පුළුවන් මේ channel එක add කරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන ආයේ card කියන තැනට ගිහිල්ලා මේ link කියන එකට ගියපුවාම මෙන්න මේ විදිහට ඔයාගේ website එකේ හරි blog එකේ හරි link එක දාලා ඔයාට apply කරන් තියෙන. එතකොට ඔයාගේ වීඩියෝ එක apply වෙනවා. ඉතින් මේ මම channel card add කරපු වීඩියෝ එකක් නිසා මම මෙතන වීඩියෝ එකට add කරන්න ගියේ card. ඉතින් මේක අපි දැන් add කරලා තියෙනවා. එතකොට මෙතන මම පළවෙනි card එක play වෙන්න දීලා තියෙන්නේ මෙන්න මේ time එකට. තප්පර 27 මිනිත් 21කින් තමයි පෙන්වන්න දීලා තියෙන. ඉතින් මේක ඕනනම් ඔයාලට මගේ මේ වීඩියෝ එක play කරලා බලන්න play කරලා මම පෙන්වන්නම්. ඉතින් මේ වීඩියෝ එක පටන් ගත්තා. එතකොට තව ඔයාලට දෙයක් පෙන්වන්න පුළුවන්. මෙතන මෙන්න මේ හර්ෂාදී ලකුණක් වගේ තියෙනවා. ඉතින් මේක ක්ලික් කරාම මෙතන පෙන්නනවා මම දැනට මේකට ඇඩ් කරලා තියෙන වීඩියෝස් ටික සජෙස්ට් වෙලා පෙන්නනවා. ඉතින් මේකත් ගොඩක් වාසියක් තියෙනවා. මොකද මේ ප්ලේලිස්ට් මෙතන මේ cards select කරලා ඉවරලා වීඩියෝස් බලන කෙනෙක් නම් එයා ටග් ගාලා ආ වීඩියෝ එක ඕපන් කරපුවම මොනවද තියෙන කියලා බලාගෙන යනවා. එතකොට මෙතනින් කෙලින්ම ක්ලික් කරන්න පුළුවන්. ඒ ඔයාලට පේනවා මෙතන වීඩියෝ මේ ක්ලික් කරන්න
පුළුවන් කියලා මේ වීඩියෝස් ටික පෙන්වනවා. ඉතින් මම මෙතන ක්ලෝස් කරලා ප්ලේ කරනවා. දැන් ප්ලේ කරපුවාම ඔයාලට පෙන්නයි. දැක්කද දැන් මෙතන මේ තප්පර 27න් තමයි පෙන්වන්න ගත්තේ. ඉතින් මේ දැන් මම ඇඩ් කරපු කාඩ් එක මෙතන පෙන්වන්න. මෙතන මම ඇඩ් කරලා තියෙන පළවෙනි කාඩ් එක ඔයාලට මේ පෙන්වනවා ඇති. ඉතින් මේ වීඩියෝ එක ප්ලේ කරනකොට මෙතන මේ කාඩ් එක ඩිස්ප්ලේ වුණා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි YouTube කාඩ් එකක් ඇඩ් කරලා ඉවරලා අපට views වැඩි කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද ගෙන ආපු වීඩියෝ එකකින් ඔයාලට වැදගත් වෙන දෙයක් ගන්න තියෙන්නේ නැති කියලා. ඉතින් වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාලට තව අදහස් යෝජනා දෙනවා නම් ඒ වගේම තමයි වීඩියෝ එකේ අඩු මේ ඇතුළත් වෙන්න ඕනේ හරි මොනවා හරි තව ඔයාලට දැනගන්න දෙයක් තියෙනවා නම් ඔයා පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න. අනිවාර්යයෙන් මේ වගේම තමයි සෝෂල් මීඩියා වල ලින්ක්ස් තියෙනවා. ඔයාලට මාව කන්ටැක්ට් කරගන්න පුළුවන්. මෙසේජ් එකක් දාලා වුණත් ඔයාලට අහගන්න පුළුවන් දෙයක් තියෙනවා අනිවාර්යයෙන්ම අහන්න. එහෙනම් මේ වගේම අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.